Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකකින් මම කරන්නේ face mask එකක්. Especially oily skin and acne තියෙන skin එකක් තියෙන කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් විදිහේ mask එකක්. මම ගෙදර හදාගන්න mask වලින් වැඩිපුරම පාවිච්චි කරන විදිහේ mask එකක් තමයි මේක. මොකද මටත් තියෙන oily ඒ වගේම acne skin එකක් තියෙන නිසා ඒ වගේම තමයි especially මේ දවස් ටිකේ මට චුට්ටක් eye breakouts එනවා. ඉතින් ඒ හින්දා ඒක control කරගන්න මම මේ දවස් ටික දිගටම මේක පාවිච්චි කරා. ඒ හින්දා මට හිතෙනවා ඔයාලත් එක්කත් මේක share කරන්න ඕනි කියලා. ඉතින් බලමු මේ මාස්ක් එක කොහොමද හදන්නේ මොනවද ඕනි වෙන්නේ කියලා. මම දැන් පෙන්නුවා වගේ තමයි මේ මාස්ක් එක හදා ගන්න ඕනේ. turmeric tea tree oil ඊට පස්සේ honey දාලා. ඉතින් මම හදාගත්තේ මූණට ඕන ටික විතරයි. ඉතින් ඔයාලා ඊට එහාට chest එකට එහෙම නැත්නම් ඔයාලගේ back knee තියෙනවා නම් ඒ වගේ apply කරන්න උනත් මේ මාස්ක් එක හොඳයි. එතකොට ඒවා ඉතින් වෙනස් කරලා ඕනි ප්‍රමාණයට දාලා හදාගන්න. turmeric මේකට දාන හින්දා ඒක දානකොට පොඩ එකතු කරලා බලන්න නැත්නම් කහ පාට වැඩි වෙලා ගොඩක් sensitive skin තියෙනවා නම් ටිකක් දැවිල්ල වෙන්නත් පුළුවන්. ඒ වගේම කහ පාටට stain තියෙන්නත් පුළුවන්. කහ පාටට නිකන් පාට වෙලා තියෙන්නත් පුළුවන්. ඒ හින්දා ඒ දෙක ගැන සැලකිලිමත් වෙන්න. ගොඩක්ම sensitive skin තියෙන කෙනෙක් නම් කහ කොච්චර දානවද කියන එක ගැන චුට්ටක් සැලකිලිමත් වෙන්න. ඉතින් මම දැන් මේක apply කරන්න තමයි යන්නේ. මේක apply කරන්න කලින් මූණ හොඳට හොදලා වතුර පිහදාලා ඉන්න ඕනේ. ඔයාලට පුළුවන් නම් මූණ ටික ස්ටීම් කරන්න. ඒක තවත් හොඳයි මේ ප්‍රොඩක්ට් එක හොඳට penetrate වෙන්න. මාස්ක් එක 10 minutes විතර තිබුණා. ඊට පස්සේ මම හේදුවා ඒ කියන්නේ face wash මොකුත් දැම්මේ නැහැ. නිකන් හේදුවේ. ඉතින් වතුර පිහදාගත්තට පස්සේ ටෝන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ටෝන් එකක් පාවිච්චි කරන එකෙන් අපෝ pH balance වෙනවා skin එකේ. ඉතින් මම මීට කලින් හරි විදිහටම ඒ කියන්නේ in detail mask එකක් හැමත apply කරන්නේ කොහොමද after ගියා ඒක මොන වගේද කියලා දේවල් ගැන වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් පළ description box එකේ මම ඒකේ link එක දාන්නම්. ඔයාලා කැමති නම් ගිහින් බලන්න. මේ විදිහට natural mask එකක් පාවිච්චි කරපු දවසට මම ගොඩාක් chemicals තියෙන ඒ කියන්නේ the ordinary එකේ products තමයි මම ගොඩක් කරලා පාවිච්චි කරන්නේ. ඒකට ඒවා පාවිච්චි කරන්නේ නැහැ. ඔයාලා කැමති නම් ඔයාලට aloe gel ටිකක් apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම සාමාන්‍යයෙන් මේ විදිහේ mask එකක් දැම්මම රෑට rosehip oil එකේ චුට්ටක් drop එකක් දෙකක් විතර apply කරනවා. එච්චරයි කරන්නේ. මොකද මේක ගොඩක් natural. ඉතින් මේකේ තියෙන ඔක්කොම goodness මේකට අපේ හැමත එකතු වෙන්න ඕන නිසා මම වෙනේ වගේ එක වැඩි disturb කරන්න කැමති නැහැ.
මම මේ මාස්ක් එක පාවිච්චි කරලා පස්සේ after care routine එක. ඉතින් මේ මාස්ක් එක ඔයාලට සාමාන්‍යයෙන් සතියේ දවස් 3ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. අර මං කිව්වා වගේ අර එක පාටම නිකන් හැමේ තියෙන ඔයිලිනස් එක වැඩි වෙනකොට මේ වගේ නිකන් බ්‍රේක්අවුට්ස් නිකන් එක පාටම වෙන වෙලාවල් තියෙනවානේ. එතකොට ඒක නිකන් වැඩි වෙන්න කලින් කන්ට්‍රෝල් කරගන්න තමයි මම ගොඩක්ම මේ මාස්ක් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ දවස්වල මාස්ක් පාවිච්චි කරන නිසා එහෙම නැත්නම් ඔයා කන බොන දෙයක් වෙනස් වුණොත් හරි ක්ලයිමේට් චේන්ජ් එකක් හරි මාකරි මේ වගේ දෙයක් නිසා අපේ හැමේ තියෙන ඔයිලිනස් එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කෙනෙකුට මම හිතනවා මේ මාස්ක් එක try කරලා බලන්න පුළුවන් වෙයි කියලා. සහ ඔයාලා වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. මගේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා.